පුතත් ඉන්නවා, පුතත් ඉන්නවා. දාලා බ්‍රෝ බ්‍රෝ මැරියන් දාන්න දාන්න. මැරියන් මැරියන් බ්‍රෝ. හරි එකෙක් නොක්. ඒ පුතාටත් වැදිලා තියෙන්නේ, පුතාටත් වැදිලා තියෙන්නේ. නෑ නයිස් නෝ. තාත්තාත් දන්නේ නෑ. ආ තාත්තේ තාත්තා තමයි, තාත්තා තමයි, තාත්තා තමයි. ඒ අර ගෙදර ඉන්නවා, ගෙදරින් එනවා මල්ලි, උඹ රෂ් කරනවා ගෙදරින්. ගෙදරින් රෂ් කරනවා බලාගෙන. ඔව් දුවනවා, ඔව් දුවනවා. තාත්තා දුවනවා. තාත්තේ පොඩ්ඩක් ඉන්න තාත්තේ. පැටියත් ඉන්නවා බං. පුතත් ඉන්නවා, පුතත් ඉන්නවා. දාලා බ්‍රෝ ඔක්කොම බ්‍රෝ මැරියන් දාන්න දාන්න. මැරියන් මැරියන් බ්‍රෝ. හරි එකෙක් නොක්. ඒ පුතාටත් වැදිලා තියෙන්නේ, පුතාටත් වැදිලා තියෙන්නේ. නෑ නයිස් නොක් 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 නොක්. වාසි වාසි. නොක් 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 මේ නොක්. ගේ උඩ ඉන්නේ. ඔව් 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 අන්තිම අන්තිම නේද? ගල්ලා ඉතුරු. මෙතන ඉන්නේ. උනත් දුව ඉවරයි නේ ඒකට. අඩේ තාත්තේ චුට්ටක් ඉඳපන් ඈ ඔබාගෙන මැරෙන්න එපා. දැන් කොහමද ඔබා ගන්න තමයි වෙන්නේ දැන්. පොකට් ෂොප් එක කෙනෙක් දාගන්න, පොකට් ෂොප් එක කෙනෙක් ඔයා දාගන්න බ්‍රෝ. නැත්තම් ස්කොඩ් අයිත්. අඩේ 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 තාත්තා පුතාලා ඇවිල්ලා අපිට ගහන්න. ඒ තව ගහනවා දුරින් බං. මොකෙද්ද? ඉතින් ඉතින් ඒ පොකට් ෂොප් නෑ, පොකට් ෂොප් නෑ. මේ අයිරිස් දාලා තියෙන අයිරිස් අයිරිස් දාලා. දැම්ම බං. හරි උනෝ කුණෝ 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 කුණෝ. මං අච්චර අරුවට කියලා ඌ පොකට් ෂොප් එකෙන් දැම්මේ නෑ කියහන්කො මං සූ. අපරාධ සූ නැත්තම් වයිප් වෙන්නේ නෑනේ බං උඹලා. හරි හරි අලුත්. හරි නයිස් බං. අඩේ තාත්තා පුතා මචං පොඩ්ඩක්. කෑම් තමයි දැන් හරියන්නේ. අර අපි එද්දි කොහේ හරි ඉඳලා එකපාරට ඔළුවට පයින් එක තමයි දැන් හරියන්නේ. අම්මෝ ස්කොඩ් දෙකක් මං හිතන්නේ. ඔව් ඔව් ස්ක්වොඩ් දෙක. තව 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 ඒ ආවකෝ ආවකෝ තාත්තා ඉන්නවා. ආවකෝ තාත්තා තාත්තා නෙවෙයි දාවේ පුතාලා ටික දාවේ එතන. පුතාලා පුතාලා තාත්තා ඉන්නවා. පුතා මේ ආව දරනවා දෙන්නවා පුතාලා කියලා ගාලා එන්න කියන්නේ. පුතාලා හීල් කරන්න මුණුපුරොත් ආවා බං ජීප් එක. ඇත්ත. අම්මෝ අම්මෝ. නොක්ද? එකෙන් නොක් නේ හරිද? එයා ඒ පියා පුතු සම්බන්ධය හරි ශක්තිමත් ඇත්ත බං. ඒක ඊට එහා වැනි එකක් බං. අඩෝ අඩෝ අඩෝ. ලල්ල. මචං හැමදාම නත්තල් නෑ හොඳේ. හැබැයි ඒ මැච් එක නෑ ස්කොඩ් දෙකක් වෙනවත් අපේ තුන් දෙනෙක්වත් නොක් වුන්නේ නෑ බං. ස්කොඩ් දෙකක් මේ බැරි වුණාට බං දෙන්නෙක්වත් නොක් කරගන්න. අපි නත්තල් අවුරුදු ඔක්කොම සමරනවා බං. උන් ඉඳලා හිටලා මචං නිකන් අර පෝයකට නිකන් පන්සල් යනවා වගේ. අම්මෝ අම්මෝ. මේ ස්කෑනර් කඩන් ආවා. ස්කෑනර් කඩන් ආවා. අලුත් චැනල් එකට ලස්සන හයිලයිට් එකක් තියෙනවා. තාත්තා පුතාට ගහපු විදිය. කෙලින්ම ටයිටල් එක මචං ලස්සන ටයිටල් එකක් එක්ක සුපිරියක් කරන්න පුළුවන් බොයිස් ආ. අයියෝ අයියෝ. අඩේ උන් ඇත්තට මාර සපෝට් එකක් බං අපිට දෙන්නේ බං. ලයිව් එකේ කොල්ලෝ ආසාවෙන් බලන් ඉන්නවා බං. බොහොම ස්තුතියි තාත්තටයි පුතාටයි. විනාඩිය ඒ enemy, enemy, broken enemy. ඒ ඩයල් එක ඩයල් එක ඩයල් එක. හරණ ගැහුවා මෙතන ගෙදර. Enemy spotted. ඒ මේ උඩ ගෙදර කීයක් ඉන්නවද කියන්නකෝ? මෙතන එකයි. ඒ උඩ ගැහුවා නෑ. මේ මම ළඟ නෑ නෑ උඩට ගියා පිටිපස්සෙනුත් ගහනවා. ඒ ඌට වන් බුලට් බං නයිස් බං. තාත්තා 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 ඇවිල්ලා දැන් පුතාට ගහපු දුකට. ඔය තුනක් ඇවිල්ලාද? ඌ ලැඩා බරෝ. තාත්තා තාත්තේ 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 ඔබාගෙන මැරෙන්න එපා තාත්තේ ඔහොම ඉන්න තාත්තේ අයියෝ. මැරිලා මැරිලා. තාත්තා මැරිලා ඉක්මනට. ඒ ස්කොඩ් තුනක් ඇවිල්ලා කියලා ඌ ඒක. තුනක් එනවා. ආ ඉන්නවා ඉන්නවා ඉතින්. ඉතින් යා. මේ වෙන ලොල්ලෝ ගහනවා බං. මොන රෙද්දක්ද බං? හරි හරි. ඌ විතරනේ තියෙන්නේ? නෑ නෑ තව හිටිය. පිටිපස්සෙන් ගහනවා. හරි හරි කියලා පැන්න වෙන එක. ඌගේ කිල බ්‍රෝකන් නෝම කෙලින් ඉන්නවා. මේ එහා පැත්තේ ඉස්සරහට එන්න. කා ගාව ටැග් වුණා. මං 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 මං. මේ දැනුත් බහිනවා. කොහෙන්ද කියලා හොයාගන්න බැරි වෙන්න උතුරු දකුණ අමතක වෙන්න ගහන්න ඕනේ බං උන්ට. මේ අම්මට අරු කවුද බං අර අයිරිස් දාලා ගහන්නේ? බ්‍රෝකන් නෝම ඉදවා. බ්‍රෝකන් ඉදවා. එල. උඩ ඇදලා ඒ බ්‍රෝකන් මැරියන්කෝ මැරෙනවා නම් මැරිය මැරිය මැරිය. කුයික් මැරිය. මේ පිටිපස්සේ වෙන ස්කොඩ් එකක් එනවා අයිරිස්. අනේ එපා. මැරියා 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 මැරියා. මේ සම්පයි කියලා. ඉක්මනට මැරියා. බ්‍රෝ මෙතන බ්‍රෝ මෙතන බොක්ස් එක තියෙනවා. එහෙම තියෙ. මේකේ ගන්න දෙයක් නෑ. මේ සම්පයි එලා ඇවිල්ලා මෙතන ගහනවා බං. අරගේ බොක්ස් එක තියෙනවා. නෑ උන්ටත් ගහනවා බං. ආවෙ කරනවා. ඒ උඩින් උඩින් ඕනේ මාව ගන්න පුළුවන්. මාව ගන්න පුළුවන්. හරි හරි පොඩ්ඩි. නම්බර් 4. වෝල් එකක් දාපන් ආපු ගමන්. ආපු ගමන්. ඒ ඒ ගහනවා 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 ගහනවා. ඒ ෆකින් ෂී, අර අවුල නෑ අවුල නෑ අවුල නෑ අවුල නෑ. අරුන්ට ගහන්න එපා කියපන් බං. උඹ පල්ලෙන් සේෆ් එක. ආ? අරුන්ට ගහන්න එපා කියලා ලයිව් එක බලන්න. එයාලට මෙතනින් යන්න ගියාම බය එහෙම කවුරු හරි ඉන්නවා. මේ අම්බයි ඔව්, ඔව්. මේ මෙතන වලියනේ අරුන් ටිකට කෙලින්න ඕන. අර බොට ඇත්තට. පුතාලා ටික නම් ඉවරයි දැන් තාත්තට කෙලින්න තියෙන්නේ. ආ දෙයක් බං මං ගහලා දාන්න බං පුතාලා උන්ට. ස්කොඩ් එකට ගැහුවා අම්බයි මේ තාත්තලා ස්කොඩ් එක ඇවිල්ලා ඒ පාර. තාත්තගේ ස්ක්වොඩ් එකේ දෙන්න ඉන්නේ. දෙන්නද ඉන්නේ? ඒ උඩට ඉන්නේ අරුන් ටික. ඊට බං. ඔය උන්ද දන්නේ නෑ බලන්න. RJ එනවා. ඔව් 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 කතා. මං දෙන්නෙක් ඉන්නවා බලාගෙන. මං වෝල් අටයක් ඉන්නේ ටේප් එක ගහලාම එවි කරන්න. වාසි. ඒ මූඩ් එකයි. අඩෝ වැදිලා තින්නේ. බ්‍රෝකන්. ගහලිද බං ගහලිද බං. හරි හරි. වෝල් අට අස්සෙන් ගන්න පුළුවන්. RJ ළඟට එනවා ළඟට එනවා ළඟට එනවා RJ. හරි. RJ ළඟට එන්න. No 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 no. ඒ ඒ ෂොප් එකට එනවා. කොහෙද හැංගිලා ඉන්නේ ගහක් මුල්ලේ සුදු කිරි පැටියෝ? ඒ අද මරුවෝ ඔය මාව ෆ්‍රීස් වෙන්නෙත් නෑ මම උඹට කිව්වේ. අඩ සුපිරියක් ඈ අද. වාසි ඈ. ඔව් බං ෆ්‍රීස් පොඩි පොඩි ෆ්‍රීස් එකක්වත් නෑ බං ළඟ. අපි සර්කල් ඒ සර්කල් යන්න ඕනේ. මේ මට හිතෙනවා මම ෂොප් එකට ආවද මන්ද බං ඒකේ. නෑ නේද? මේ අපි සර්කල් යන්නද ෂොප් එකේ? අපි වයිප් වෙලා බලන් ඉන්නේ බං. නෑනේ. කෙලිනවනේ කියලා. කට්ටිය ෂෙයා පාරක් දාව මචං. ඕකත් බූ එකක් ඕනලු. මේ ගහන්න උඹලද? ආ අරුන් ඉන්නේ අරුන් ඉන්නේ. අර තාත්තට ගියා මෙතන උඩ. ඒ තාත්තයි පුතයි වගේ ඉන්නේ මං හිතන්නේ තාත්තයි පුතයි ඉන්නේ ඉස්සරහ. ආ නෑ නෑ උන් මීට උන් ටීම් අප් යන්න එපා ඉසුරු උන් ටීම් අප් මේට වරේ මේට වරේ උන් ටීම් අප්. ඉසුරු මෙහාට ඉසුරු ඉසුරු. ඉසුරු මේ වරෙන් ඔතනට යන්න එපා බොරුවට. ආ. අර මේ පැත්තෙන් ගහන උන්ට කවුද? හරි. ඒ knock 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 rush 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 rush. Skill on cooldown. අර උන් ගහන එක නෑ නේ අර හින්දා. Skill on cooldown. 46. Easy කදේ හදුවා ඒ. ඉවරයි. වාසි. අඩේ බං.